Hi friends, අද අපි ආව වෙනස්ම පෞරාණික තැනක් බලන්න. ඒ තමයි කොටුවෙල්ල අම්බලම. ඉතින් අපි හැමෝම දන්නවනේ අම්බලම් භාවිතා වුණේ මොකේටද කියලා. ඒ තමයි ඉස්සර කරත්තවල පයින් ගිය කට්ටිය. ඒ ඉස්සර දැන් වගේ වාහන තිබ්බේ නෑ. බයික්, කාර්, වෑන් ඒ වගේ වාහන තිබ්බේ නෑ. එතකොට ගොඩක් දුර යන අය අම්බලම් වලට ඇවිල්ලා වෙහෙස නිමාගෙන ඉඳලා තමයි යන්නේ. ඉතින් අපි අපේ යාළුවෝ හැමෝම දන්නවනේ ඒක. එහෙනම් අපි යන් අම්බලම් මුල් ගල බලන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේක තමා මුල් ගල. ඔයාලට පැහැදිලි නම් නැතුව ඇති. ඒ තව විස්තර හොයාගත්ත මේක 1916 හැදුවා කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, මේක ආය අලුත්වැඩියා කරලා තියෙනවා ප්‍රාදේශීය සභාවකින් 2004 දී. ඒකට අදාළ මුල්ගල තමා මේක. Thank you very much for watching us. තවත් මේ වගේ වීඩියෝ බලන්න දිනු TV subscribe කරලා තියාගන්න. බටාටයි.